අවදගත් කාරණාවක් තිබෙනවා කියන්නේ. මේ ඉතින් ඉන්නවා මේ පෝස්ලියන අය මේකට මේ මරණයට සත්‍ය පල කරලා පෝස්ට් හදන්නේ, පෝස්ට් නිර්මාණය කරන්නේ, කමෙන්ට් කරන්නේ ජෙප්පො NPP එක කියලා. වගකීමෙන් කියනවා මේ සටහන් කරු. ජෙප්පො නොවන අය පෝස්ට් හදුවා මං සියැසින් බලාගෙන ඒ සාමාන්‍ය සමාජයේ විසින් ගොඩනැගුණු දේශපාලන සංස්කෘතියට එරෙහි විරෝධතාවයේ තමයි මේ උදාහරණ සයිබර් අවකාශයේ නිදාසේ ඌ ජෙප්පෙක් වෙන්න ඕනේ නැහැ ඌ NPP කාරයෙක් වෙන්න ඕනේ නැහැ UNP කාරයෙක් වෙන්න ඕනේ නැහැ මේ රටේ අවුරුදු 60 70ක් නිසා මේ රට බම්කොලොත් කරපු දේශපාලනය නිසා මේ රට තුප්පු දෙකට වට්ටපු කන්න බොන නැති මිනිස්සුන්ගේ වේලක් කර වේලක් කන මිනිස්සුන්ගේ මේ දරුවෝ දුවලා පුතාලා මේ පෝස්ට් හදන්නේ මේ පෝස්ට් හදන හැම එකම ජෙප්පො නෙමෙයි NPP කාරයෝ නෙමෙයි සාධාරණ සමාජයක් ඉල්ලලයි මේ සතුට ප්‍රකාශ කරන්නේ තොප්පු වගේ පරහැත්ත හැදි ගෑවිලා පලයල්ලා කියලා අපි නොකියි. දැන් කවුද මේක ජෙප්පගේ කරේ කියන්නේ? නැකෝ මේකට මේකේ මේ දේශපාලන වාසි ගන්න එක්සත් ජාතික පක්ෂයේ UNP එකයි පොදු ජන පෙරමුණයි කොහොට්ටු වුණුයි තමයි මේ කතාව කියන්නේ. මේ කතාව සමාජගත කරන්න හදන ජෙප්පෝ මේ වැඩේ කරන්නේ කිය. දැන් තේරුණනේ කතාව? මේක ජෙප්පගේ කරේ තියෙනවා. ජෙප්පු හරි කුවකයි අරකයි මේකයි මලහම ගෞරව කරන්න දන්නේ නැහැ. ආ මොන ප්‍රශ්න තිබුණත් මේක මලා මොම නෙමෙයි. ඇසිරෙන්නේ කතා කරන්නේ. මේ කවුද මේ කියන්නේ මේ කතා ටික? මේ කතා ටික කියන්නේ කෝට්ටුවේ වුණොයි UNP තඩි තනි අලියයි. අලියා ප්‍රමුඛ අලි බෙටි ටික. අයියේ දේශපාලන වාසිකයන්. තමුන් එකට කාගෙන බීගෙන එක කඳවුර නියෝජනය කරමින් හිටපු මිනිහා මලහම ක්‍රියානතුරකින් ඒකේ දේශපාලන වාසිය ගන්න අන්න එකට කාගෙන බීගෙන හිටපු දැන් ඇසිරෙන ආකාරය. ප්‍රසන්න රණතුංගයේ කට්ටකට දෙනවා බලාගෙන හිටියා. ලාංකීය දේශපාලනයේ හිරගෙදර ඉන්න ඕන. අල්දේරම් බතේ රස බැලිය යුතු පුද්ගලෙක්. අපු ටන් ටන් හඬකින් කතා කරන්නේ කටහන්. මොකද කිව්වේ? ඉන්න ගයක් නැහැ අරගල කරුවන්ට සිද්දී ගිනි කියලා පුච්චලා. නිසා කොළඹ නිවස බලා ගමන් ගන්නකොට. උසෝ දෙහිකට සහභාගී වෙලා. ඌ එතනටත් ගත්ත අරගලේ. ඌ මේක දේශපාලනීකරණය කරන්න හදනවා. ගේ ගිනි තිබ්බ හින්දා කොළඹ බලා පිටත් ඊට මිනිත්තු පහක් කියන මෙන්න පෙනෙන ආරක්ෂක කට්ටියගේ මේවා ද සමාජ විද්‍යාත්මක පාඩම් රිසර්ච්. ඕමාරි ගමන්නේ කාගේ හරි කරේ. ඇයි හතිරෙන්න එළමෙන ඊළඟ ඇතිවරණය දිහා බලාගෙන තමයි මුන් අද මල ගෙදර කතා කරන්නේ. මල ගම ගැන කතා කරන්නේ ඊළඟ කතිරේ බලා. මිනිස්සු නම් බලන් ඉන්නවා තොපි වරෙල්ලක ගෙදරට ඡන්දෙ ඉල්ලගෙන ගන්න ඉලපත කියලා.